Hey guys, welcome back to my channel. අද ඔයාලට මම කියන්න යන්නේ සුභාරංචිය, විශේෂයෙන්ම වතු වීසා වලට එන අය. එන අයට සහ එන්න ඉන්න අයට මේක අදාළ වෙනවා කියලා තමයි එයාලා සඳහන් කරලා තියෙන්නේ. ඒකට සතුටුදායක ආරංචිය තමයි වතු වීසා එන අයට. ඔයාලා දන්නවා මේ වෙනකොට ගොඩාක් අය වතු වීසා එකට ගොඩක් ඉල්ලුම් කරන්න ටිකක් පැකිලෙනවා. මොකද ඒක සීමිත කාලයයි වීසා එක. උපරිම ගත්තොත් එයාලා දෙන්නේ මාස 9යි. ඊට පස්සේ වීසා එක කල් ඉකුත් වෙනවා. එතකොට ඔයාලා ඩොකියුමන්ට් එකක් නැතුව තමයි ඉතාලියේ ඉන්නේ. ඒ හින්දා තමයි ගොඩාක් අය හුරු වෙලා තියෙන්නේ, එහෙම නැත්නම් පුරුදු වෙලා තියෙන්නේ ස්පොන්සර් වීසා එකක් හදාගන්න. හැම වෙලේම අහන්නේ ස්පොන්සර් වීසා. මොකද ඒක තමයි දික් කරගෙන දිගටම ඉතාලියේ ඉන්න පුළුවන් විදියට ඒ සෝජෝර්න් එක එහෙම නැත්නම් රෙසිඩන්ට් පර්මිට් එක දිගටම හදාගෙන ඉන්න පුළුවන්. ඒ හින්දා තමයි ස්පොන්සර් වීසා ටිකක් ප්‍රසිද්ධ. නමුත් මේ පාර මෙයාලා චාන්ස් එකක් ලබා දීලා තියෙනවා වතු වීසා එකකට ආපු කෙනෙක්ට පුළුවන් එයාගේ වතු වීසා සෝජෝර්න් එක එහෙම නැත්නම් රෙසිඩන්ට් පර්මිට් එක සාමාන්‍ය සෝජෝර්න් එකක් එහෙම නැත්නම් රෙසිඩන්ට් පර්මිට් එකක් විදියට මාරු කරගෙන දිගටම ඉතාලියේ ඉන්න පුළුවන් විදියට හදාගන්න. හැබැයි මේක නිකන් කරගන්නත් බෑ ගයිස්. එයාලා ගොඩාක් දේවල් සඳහන් කරලා තියෙනවා අවශ්‍ය කරන ලියකියවිලි සහ ඔයා ඒකට සුදුසුකම් ලබන්න ඕන. ඒ කියන්නේ සුදුසුකම් කිව්වට මහ ලොකු සුදුසුකමක් නෑ. මං ඔයාලට ඒක ස්ටෙප් බයි ස්ටෙප් පැහැදිලි කරන්නම් එයාලගේ වෙබ්සයිට් එකේ මොනවද සඳහන් කරලා තියෙන්නේ කියලා. හැබැයි නීති අනුකූලව ඔයා වතු වීසා ඇවිල්ලා ඒ ආපු තැන ටිකක් වැඩ කරන්න ඕන කියලා තමයි එයාලා දාලා තියෙන්නේ. ඉතින් ඒක මම ඔයාලට හරියට පැහැදිලි කරන්නම් කොහොමද වෙන්නේ කියලා. ඉතින් වතු වීසා එන්න ඉන්න නිසා මේ පාර ආපු අය මේ ගැන ගොඩාක් දැනුවත් වෙන්න. ඔයාලට මේක තේරුම් ගන්න ටිකක් අමාරුයි නම් ඔය ලංකාවේ ඒජන්සියක් වෙන්න පුළුවන්, නැත්නම් ලංකාවේ ඔය ඉමිග්‍රේෂන් ලෝයර් කෙනෙක් වෙන්න පුළුවන්, කා ගාව ඉතාලි ඒජන්සි එකක හරි කමක් නෑ, ඔය කාෆ් එකකට හරි කමක් නෑ. මේ වෙබ්සයිට් එකේ තියෙන විස්තරය කියලා පෙන්නන්න, පෙන්නලා වැඩි විස්තර එයාලගෙන් ලබා ගන්න. මම වෙබ්සයිට් එකේ ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්, ඔයාලට එතනදි බලා ගන්න පුළුවන්. එතකොට ඒකට ගිහිල්ලා ඉතාලියේ ඉන්න කවුරු හරි නම් පුළුවන් නම් ඔයාලගේ කවුරු හරි අඳුරන යාළුවෝ නෑදෑයෝ කවුරු හරි එන්න ඉන්නවනම් වතු වීසා මේ ගැන වැඩි විස්තර ටිකක් දැනගන්න. මොකද ඒ එන කෙනාට සාමාන්‍ය සෝජෝර්න් එකක් හදාගන්න පුළුවන්. මොකද ලංකාවේ ඉඳන් එන්න ඉන්න අයට සමහර වෙලාවට දැනුමක් ලොකුවට තිබුණත් ඉතාලියේ ඉන්න අයට තමයි 100ට 200ක්ම දන්නේ රෙසිඩන්ට් පර්මිට් එකක් එහෙම නැත්නම් ඉතාලියේ සෝජෝර්න් එකක් නැතුව ඉන්නවා කියන්නේ කොච්චර අමාරු වැඩක්ද කියලා. ජොබ් එකක් හොයාගන්න අමාරුයි, නීති අනුකූල වැඩ ටික කරගන්න අමාරුයි, තමුන්ගේ පවුලේ කෙනෙක් ඉතාලියට ගෙන්න ගන්න අමාරුයි. ඒ වගේ ගොඩාක් අමාරුකම් දේවල් වලට මුහුණ පාන්න වෙනවා. ඉතින් මම ඒක පෞද්ගලිකව දන්නවා සහ ඉතාලියේ ඉන්න අය ගොඩාක් දන්නවා. ඉතින් මේ චාන්ස් එක මග අරගන්න එපා වතු වීසා එන අයට. එතකොට මේ දේවල් ටික සපුර ගන්න පුළුවන්. එතකොට සෝජෝර්න් එකක් හදා ගන්නවා කියන්නේ වඩා වටින දෙයක්. ඉතින් අපි ගිහිල්ලා බලමු මෙයාලගේ වෙබ්සයිට් එකේ නීත්‍යානුකූලව හදාගන්න පුළුවන්. ගයිස් වැදගත්ම දේ නීත්‍යානුකූලව හදාගන්න පුළුවන්. ඒකට ක්ලික් ඩේට් එකක් මොකුත් සඳහන් කරලා නෑ. ඒ ඕනම දවසක ඇප්ලයි කරන්න පුළුවන් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. සුබ ආරංචියක්. අපි ගිහිල්ලා බලමු මොනවද එයාලා අවශ්‍ය කරන ලියකියවිලි සඳහන් කරලා තියෙන්නේ කියලා. ඕකේ ගයිස්, මෙන්න මෙතන තමයි සුබ ආරංචිය එයාලා සඳහන් කරලා තියෙන්නේ. Come convertire il permesso di soggiorno da stagionale in subordinato non stagionale. Question mark එක දාලා තියෙන්නේ. ඔයාලට මම ඒක ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නන්නම් සිංහලෙන් මුලින්ම මොනවද එයාලා සඳහන් කරලා තියෙන්නේ කියලා. පදිංචි බලපත්‍රයක්, ඒ කියන්නේ රෙසිඩන්ට් පර්මිට් එකක්, ඍතුමය, අපි වතු වීසා කියලා කියන්නේ සීසනල් සිට ඍතුමය නොවන, සීසනල් නොවන යටත් නිලධාරියෙකු බවට පරිවර්තනය කරන්නේ කෙසේද? නිලධාරියෙන් නෙමෙයි ඒ පර්මිට් එක කොහොමද පත් කරගන්නේ? අපි ඉංග්‍රීසියෙන් ටිකක් මේවා කරලා how to convert a resident permit from seasonal to non-seasonal subordinate. ඇත්තටම සතුටුදායක විස්තරයක්. අපි ටිකක් කියවලා බලමු මොකද්ද එයාලා කියලා තියෙන්නේ කියලා. ඉතින් එයාලා මෙතන මුලින්ම සඳහන් කරලා තියෙනවා දික් වෙයි ගයිස්, මේක මොකද ටිකක් වැඩිපුර ඩීටේල්ස් ටිකක් තියෙන හින්දා. ඍතුමය වැඩ සඳහා පදිංචි බලපත්‍රයක් මගින් කෘෂිකාර්මික සහ සංචාරක හෝටල් අංශවල ඍතුමය වැඩ කටයුතු පමණක් සිදු කිරීමට ඔබට ඉඩ සලසයි. වතු වීසා. මෙම බලපත්‍රයේ උපරිම කාල සීමාව මාස 9කි. නමුත් ඍතුමය නොවන ස්වභාවයේ යටත් වැඩ සඳහා පදිංචි බලපත්‍රයක් බවට පරිවර්තනය කළ හැකිය. ඍතුමය නොවන ස්වභාවයේ යටත් වැඩ සඳහා පදිංචි බලපත්‍රයක් රෙසිඩන්ට් පර්මිට් එකක් බවට පරිවර්තනය කළ හැකිය. ව්‍යවස්ථාදායක නියෝගය. පේනවනේ නීතියක් මේක. මේ අර අලුතෙන්ම දාලා තියෙන නීතියක්. කෝටාවලින් පිටත. ඒ කියන්නේ ක්ලික් ඩේ එකක් අදාළ නැහැ. ඔයාගේ වතු වීසා එක ඕන දවසක ඇප්ලයි කරන්න පුළුවන් නෝමල් සෝජෝර්න් එකක් විදියට හරව ගන්න. ඍතුමය වැඩ සඳහා නිකුත් කරන ඍතුමය නොවන රටක් රැකියාවක් බවට පරිවර්තනය කළ හැක්කේ කවදාද? ව්‍යවස්ථාදායක නියෝගය සමග හඳුන්වන නියාමන වෙනස්කම් වලින් පසුව. ඒ කියන්නේ එයාලා වතු වීසා ඔයාලට ලබා දීලා තියෙන විස්තර ටිකක්. ඒ විස්තර ටික ෆුල් ෆිල් වුණොත් තමයි මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඒක ඉස්සරහට තියෙනවා, මං ඔයාලට ඉස්සරහට පැහැදිලි කරන්න. මොකද මේක ගොඩාක් එයාලා ඩීටේල්ස් දාලා තියෙන හැම එකම කියවන්න කතා කරන්න ගියොත් සෑහෙන වෙලාවක් යනවා වීඩියෝ එක. නමුත් මං පුළුවන් තරම් කෙටියෙන් විස්තරය පැහැදිලි කරන්නම්. හඳුන්වා දුන් නියාමන වෙනස්කම් වලින් පසුවය. පදිංචි බලපත්‍ර පරිවර්තනය සඳහා වන අයදුම්පත් ප්‍රවාහ නියෝග මගින් නියම කර ඇති කෝටා වලින් පිටත ඉදිරිපත් කළ හැකි අතර එම නිසා ඊනියා ක්ලික් දිනය නොසලකා එබැවින් වසරේ ඕනෑම වෙලාවක අයදුම්පත් ඉදිරිපත් කළ හැකිය. ඕනම වෙලාවක. හරි. ඍතුමය වැඩ හේතුන් මත කල් ලිඛිත වී ඇති පදිංචි බලපත්‍රයක් පරිවර්තනය කළ හැකිද? ව්‍යවස්ථාදායක නියෝගය අංක 24 ඡේදයේ ජාතික භූමිය තුළ අවම වශයෙන් මාස 3ක්වත් නිතිපතා වැඩ කටයුතු සිදු කර ඇති. ගයිස්, මේකේ තේරුම තමයි ඔයාලා ඇවිල්ලා වතු වීසා මාස 3ක්වත් අඩුම වැඩ කරන්න ඕන එන වීසා එකට. ඔයාලා පළවෙනි පාර එන වීසා එකට මාස 3ක් වැඩ කරලා තියෙන අයට තමයි මේක කරගන්න පුළුවන්. ස්ථාවර කාලීන හෝ ස්ථිර රැකියා කොන්ත්‍රාත්තුවක් පිරිනමන ඍතුමය සේවකයන්ට ඔවුන්ගේ පදිංචි බලපත්‍රය ඍතුමය නොවන යටත් වැඩ සඳහා පදිංචි බලපත්‍රයක් බවට පරිවර්තනය කිරීම සඳහා ආගමන විගමන සඳහා එක් නැවතුම් සාප්පුවෙන් ඉල්ලා සිටිය හැකිය. එතකොට අදාළ අයදුම්පත් ඉදිරිපත් කිරීම සඳහා නීතියෙන් කිසිදු අනිවාර්ය කාල සීමාවක් සපයා නොමැති අතර ඍතුමය වැඩ සඳහා පදිංචි බලපත්‍රය තවමත් වළංගු බව පැහැදිලිවම අවශ්‍ය නොවේ. එතකොට ගයිස් ඔයාලට ඕන වෙලාවක ඇප්ලයි කරන්න පුළුවන්. ආතස් ඒ වතු වීසා එක ඉවර වෙලා මාස 2ක් ඇතුළත වුණත් ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි ඔයාලා ඇප්ලයි කරනකොට අලුත් ජොබ් කොන්ට්‍රැක්ට් එකකුත් හොයාගෙන තියෙන්න ඕන. හරි. ආපු අලුත ඔයාලා වතු වීසා එන අලුත ඒ ජොබ් එකේ වැඩ කරන්න ඕන මාස 3ක්. ඊට පස්සේ අලුත් ජොබ් එකක් කරන්න ඕන. අලුත් ජොබ් කොන්ට්‍රැක්ට් එකක් ඔයාලා ඉදිරිපත් කරන්න ඕන මෙන්න මේක ඇප්ලයි කරනකොට. හරි ලේසි. ඔයාලා එන වීසා එකට එතනම මාස 3ක් කොන්ට්‍රැක්ට් වැඩ කරා ඊට පස්සේ අලුත් ජොබ් එකක් හොයාගන්න ඔයාලට දවස් 60ක් දෙනවා. ඒ දවස් 60 ඇතුළත ඔයා වැඩ කරපු ඒ බොසාගෙන් හරි කමක් නෑ මොකක් හරි ස්ථිර ජොබ් එකක්, එහෙම නැත්නම් වෙන තැනකින් හරි කමක් නෑ ජොබ් කොන්ට්‍රැක්ට් එකක් හොයාගත්තා කියන්නේ කෙලින්ම කොලය හදාගන්න පුළුවන්. පරිවර්තන ඉල්ලීම කරන අවස්ථාවේදී පොදුවේ ලිපි ව්‍යවස්ථාදායක නියම අංක පනත මගින් පදිංචි බලපත්‍රය අලුත් කිරීම හෝ පරිවර්තනය කිරීම ඉල්ලා සිටීම සඳහා එහි කැල් ලිඛිත වීමේ සිට දින 60ක මාස දෙකක් ඕල්මෝස්ට් ඉවසීමේ කාලයක් ලබා දී ඇත. තවද නීති විද්‍යාව අවස්ථා කිහිපයකදී පදිංචි බලපත්‍ර කල් ඉකුත් වීමේ දිනය පරිවර්තනය කිරීමේ අරමුණ සඳහා අනිවාර්ය ලෙස සැලකිය යුතු බව සඳහන් කර ඇත. එබැවින් මෙම අර්ථ නිරූපණය හේතුවෙන් පරිවර්තනය කිරීමට නියමිත පදිංචි බලපත්‍රයේ වළංගු කාලය විධිමත් ලෙස ඉක්මවා යාම හිමිකම් පරිවර්තනයට බාධාවක් නොවේ. එහිදී යටත් රැකියා හේතුන් මත පදිංචි බලපත්‍රය ලබා ගැනීම නීත්‍යානුකූල කරන සැලකිය යුතු පූර්වාවශ්‍යතා පෙන්නුම් කෙරේ. විශේෂයෙන් ප්‍රමාණවත් යැපුම් මාර්ග සහතික කරන රැකියා කොන්ත්‍රාත්තුවක් පිරිනමන නැමීම වැනි. හරි. එතකොට ගයිස් ඔයාලට තේරෙනවනේ ජොබ් කොන්ට්‍රැක්ට් එකක් තමයි හොයාගන්න තියෙන්නේ. ඔයාලා ආපු තැන දවස් මාස 3ක් ඔයාලා අඩුම වැඩ කරන්න ඕන. සමහරක් විට මේ ගිය අවුරුද්දේ ආපු අයගේ වතු වීසා තාම වැලිඩ් නම්, එහෙම නැත්නම් එයාලගේ වතු වීසා එක ඉවර වෙලා තාම දවස් 60ක් නැත්නම් ඔයාලටත් ඇප්ලයි කරන්න පුළුවන් ගයිස්. හරි, හොඳට මතක තියාගන්න. ඍතුමය වැඩ සඳහා නිකුත් කරන ලද පදිංචි බලපත්‍රය ඍතුමය නොවන වැඩ බවට පරිවර්තනය කිරීම සඳහා ඉල්ලුම් කිරීමට ඇති අවශ්‍යතා මොනවාද? ඍතුමය වැඩ සඳහා පදිංචි බලපත්‍රයක් සන්තකයේ තබාගෙන සිටින විදේශී සේවකයන්ට එය ඍතුමය නොවන වැඩ සඳහා බලපත්‍රයක් බවට පරිවර්තනය කිරීමට ඉල්ලුම් කළ හැකිය. ඔවුන් අවම වශයෙන් මාස 3ක ඍතුමය වැඩ හෝ කෘෂිකාර්මික අංශය සම්බන්ධයෙන් අවම වශයෙන් මසකට දින 13ක් මුළු දින 39ක් වැඩ කරලා තියෙන්න ඕන. ඔයාලට පේනවද මෙතන මාස 3ක් හෝ කෘෂිකර්ම නම් මසකට දින 13 ගානේ දින 39ක් වැඩ කරලා තියෙනවා මාස 3ක්. ඇමතිතුමිය වැඩ බලපත්‍රය පරිවර්තන කළ හැක්කේ කුමන ආකාරයේ වැඩ කොන්ත්‍රාත්තු සඳහාද? තාවකාලික හෝ ස්ථිර යටත් වැඩ දීමනාවක් ඉදිරියේ. ඒක ටෙම්පරරි වෙන්න පුළුවන්, ස්ථිර වෙන්න පුළුවන්. පදිංචි බලපත්‍රය ඍතුමය රැකියාවක සිට ඍතුමය නොවන යටත් වැඩකට පරිවර්තනය කළ හැකිය. සෝ අලුත් කොන්ට්‍රැක්ට් එක, ඒ කියන්නේ ඔයාලා ඒ ජොබ් එක ඉවර වෙලා ඔයාලා ඇවිල්ලා වතු වීසා එක කරලා ඊට පස්සේ නෝමල් සෝජෝන් එකට ඇප්ලයි කරනකොට අලුත් කොන්ට්‍රැක්ට් එක ටෙම්පරරි කොන්ට්‍රැක්ට් එක කරන්න පුළුවන්. ඉතාලිය නම් කියන්නේ lavoro determinato සහ indeterminato කියලා. Determinato කියන්නේ ස්ථිර නොවන. ඉන්දෙටර්මිනාතෝ කියන්නේ ස්ථිර. සෝ ස්ථිර වෙන්න ඕනේ නෑ. ඒ කියන්නේ ඔයාලට මාස 6ක එහෙම නැත්නම් අවුරුද්දක කොන්ට්‍රැක්ට් එකක් මෙන්න මේ කියන කන්ඩිෂන්ස් යටතේ ඔයාලට කොන්ට්‍රැක්ට් ගැහුවොත් අනිවාර්යෙන් අර මේවා කරගන්න පුළුවන්. එතකොට එම දීමනාව සතියකට අවම වශයෙන් පැය 20ක වැඩ කරන වේලාවක්. ඒ කියන්නේ ඒ අලුත් කොන්ට්‍රැක්ට් එක ඔයාලට සතියට පැය 20ක් වත් අඩුම වැඩ දෙනවා කියලා එයාලා ඒ කොන්ට්‍රැක්ට් එකේ සඳහන් කරලා තියෙන්න ඕන. මාසෙකට යූරෝ 538ක් අඩුම, 538.69, 539ක්, යූරෝ 540කට වැඩි කියලා කියන්නකො අපි රවුම් ගානක් ගමු. මාසෙට යූරෝ 540කට වඩා වැඩි පඩියක් හම්බෙන ජොබ් කොන්ට්‍රැක්ට් එකක් ඔයා ගස්සගත්තොත් ඔයාට පුළුවන් සෝජෝර්න් එක නෝමල් සෝජෝර්න් එකක් විදිහට හදාගන්න. ඍතුමය වැඩ බලපත්‍රයක් ස්වයං රැකියා බලපත්‍රයක් බවට පරිවර්තනය කළ හැකිද? සහ පවුලේ නිවාඩුවක් මතද ඍතුමය වැඩ සඳහා නිකුත් කරන ලද බලපත්‍රයක් ඍතුමය නොවන යටත් වැඩ පදිංචි බලපත්‍රයක් බවට පරිවර්තනය කිරීමට නීතියෙන් අවසර ලැබේ. එබැවින් මෙම බලපත්‍ර ස්වයං රැකියා බලපත්‍ර බවට පරිවර්තනය කළ නොහැක. ඒ කියන්නේ සෙල්ෆ් එම්ප්ලොයිමන්ට් මොකුත් කරගන්න බෑ. නමුත් ජොබ් කොන්ට්‍රැක්ට් එකක් හොයාගත්තොත් අනිවාර්යෙන් පුළුවන් කියලා තමයි එයාලා සඳහන් කරලා තියෙන්නේ. හරි, මේ මෙතන ගොඩාක් තියෙනවා ගයිස්. මම අර ඔයාලට ජොබ් කොන්ට්‍රැක්ට් එක විතරයි මම පැහැදිලි කරන්නේ. මොකද එතෙන් එහාට ලොකු දෙයක් නෑ. ඊට පස්සේ දාලා තියෙනවා මෙන්න මෙතන තමයි වැදගත්ම දේ දාලා තියෙන්නේ. මොනවද අවශ්‍ය කරන ඩොකියුමන්ට් ඔයා මේක ඇප්ලයි කරනකොට මොනවද සබ්මිට් කරන්න ඕන ඩොකියුමන්ට්ස්. එතකොට අපි මෙතන පුළුවන්ද කියලා බලමු. ඍතුමය වැඩ බලපත්‍රයක් පරිවර්තනය කිරීම අයදුම් කරන්නේ කෙසේද? ඍතුමය වැඩ සඳහා නිකුත් කරන ලද පදිංචි බලපත්‍රය යටත් වැඩ බවට පරිවර්තනය කිරීම සඳහා අයදුම්පත පදිංචි අනුග්‍රහය වෙනත් පිළිගත් ආයතනයක් විසින් විදේශී සේවකයා පදිංචි පළාතේ ආගමන කාර්යාලයට යොමු කරන අභ්‍යන්තර කටයුතු අමාත්‍යාංශයේ ද්වාරය හරහා විද්‍යුත් ආකාරයෙන් ඉදිරිපත් කළ යුතුය. ද්වාරයට ප්‍රවේශ වීමට ස්පීඩ් OCIE digital අනන්‍යතාවයක් අවශ්‍ය වේ. එතකොට ඔයාලගේ ස්පොන්සර්ට තමයි ගොඩාක් දුරට මේක කරගන්න පුළුවන්. අයදුම්පත් සම්පාදනය කිරීම සහ ඉදිරිපත් කිරීම ද්වාරය හරහා සිදු කළ හැකිය. අයදුම්පත් සම්පාදනය කරන්න කොටසට ප්‍රවේශ වීමෙන් යෙදුමක් තෝරන්න. කොහොමද කරන්න කියලා මෙතන එයාලා සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තමයි වැදගත්ම දේවල් ටික දාලා තියෙන්නේ. ඔයාලා ෆුල්ෆිල් කරන්න ඕන කන්ඩිෂන්ස් මොනවද? අවම වශයෙන් මාස 3ක්වත් ජාතික භූමිය තුළ නිතිපතා වැඩ කළ වැඩ කටයුතු සිදු කර ඇති බවට සහතික කිරීම. සහ කෘෂිකර්ම වැඩ නම් මං කලින් කිව්වා වගේ දවස් 13ක් මාසෙකට දවස් 13ක් මාස 3කට දවස් 39ක් අඩුම වැඩ කරලා තියෙන්න ඕන ඔයා වතු වීසා පළවෙනියට එන ජොබ් කොන්ට්‍රැක්ට් එකේ. අයදුම්කරුගේ පදිංචි බලපත්‍රය. ඒ කියන්නේ වතු වීසා ඇවිල්ලා ඔයාට සෝජෝර්න් එකක් හම්බුණා නම් සෝජෝර්න් එක ඉදිරිපත් කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා සෝජෝර්න් එක ඇප්ලයි කරලා තියෙනවා නම් ඒ ඇප්ලයි කරලා තියෙන දේවල් ඔයා ඉදිරිපත් කරන්න ඕන. මෙතන එයාලා මාස 3ක් වැඩ කරලා තියෙනවද කියලා ඔයාලට පෙන්වන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඔයාගේ ජොබ් කොන්ට්‍රැක්ට් එක සහ ඊට පස්සේ ඔයාට මාසෙකට සැරයක් එනවා කොන්ට්‍රිබියුට් කියලා. ඒ කොන්ට්‍රිබියුට් එක කියන්නේ ටැක්ස් සල්ලි ගෙවන කොලයක් එනවා. ඒකේ තමයි ඔයාලට ගොඩාක් දේවල් විස්තර සඳහන් වෙනවා. ඔයාගේ පඩිය කීයද, ඔයාගෙන් ටැක්ස් එක කීයක් කැපිලා තියෙනවද කියලා. ඒ ඩොකියුමන්ට්ස් සබ්මිට් කරන්න ඕන. ඊට පස්සේ පාස්පෝට් එක මේ උනිලව් ෆෝරමේ ඒක තමා මේකට පුරවන්න ඕන ෆෝම් එක. ඊට පස්සේ මෙන්න මෙතන ගොඩාක් තියෙන ගයිස් ස්පොන්සර්ගේ අවශ්‍ය කරන ඩොකියුමන්ට්, එයාගේ පදිංචිය, එයාගේ ලියාපදිංචිය, එයාගේ කම්පැනි එක වෙන්න පුළුවන්, ගෙදර වැඩකට වුණත් පුළුවන්, ඩොමෙස්ටික් වැඩකට වුණත් පුළුවන්, ගෙදර ක්ලීන් කරගන්න, ක්ලීනින් කරන්න පාර්ට් ටයිම් කිසි දෙයක් අදාළ නෑ. හැබැයි අර කියපු පැය 20 අනිවාර්යයි සතියට. හරි. ඊට පස්සේ වයසක අය බලා ගන්න පුළුවන් ඕන ජොබ් එකක්. සතියකට පැය 20කට නොඅඩු කාලයක්. හරි. එතකොට ඊට පස්සේ නගර සභාව ඉල්ලා සිටින නවාතැන් යෝග්‍යතා. ඒ කියන්නේ මේක නම් ලොජ් එක, ඒ කියන්නේ රෙසිඩන්ට් එක, ඒක ඔයා කොයිද නතර වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ පොලිස් රිපෝට් එකක් අවශ්‍යයි, සරණාගතයෙක් ඔයා නොවන කියලා ඒවත් ලබා ගන්න ඕන. මොකද මේ විස්තර ගයිස් ගොඩාක් දුරට ස්පොන්සර්. එහෙම නැත්නම් ඔයාලා ඒජන්සි එකට ගියාම අනිවාර්යෙන් මේවා කරලා දෙනවා. එහෙම නැත්නම් ඔයාලගේ ස්පොන්සර්, එහෙම ඔයාලා සිඤ්ඤෝරා හරි සිඤ්ඤෝරි හරි එයා කැමති නම් ඔය වැඩේ කරලා දෙන්න. එයාට කියන්න කාෆ් එකකට කන්ටැක්ට් කරන්න, නැත්නම් ඉමිග්‍රේෂන් ලෝයර් කෙනෙක්ට කන්ටැක්ට් කරන්න. මෙන්න මේ විස්තර තියෙනවා ඉතාලියේ. මේ ටික මම දාන්නම්. ඔයාලට අනිවාර්යෙන් දාලා මේ විස්තර ටික පෙන්වන්න මොනවද අවශ්‍ය කරන දේවල් කියලා. එතකොට එයාලට බලාගෙන මේ ඩොකියුමන්ට් මා ලොකු දෙයක් නෑ ගයිස්. හරි. ඔයාලගෙන් තියෙන්නේ ඔයාලගෙන් වැඩි හරියක්ම කරගෙන වෙන්න ඕන වැඩ දෙකයි. එකක් ඔයාලා වතු වීසා ආපු වතු වීසා එකේ මාස 3ක් එතන වැඩ කරලා තියෙන්න ඕන. දෙක අලුත් ජොබ් කොන්ට්‍රැක්ට් එකක් සතියට පැය 20කට වැඩි ජොබ් කොන්ට්‍රැක්ට් එකක්, එහෙම නැත්නම් යූරෝ 540කට වැඩි මාසෙකට පඩිය හම්බෙන ජොබ් එකක්, ජොබ් කොන්ට්‍රැක්ට් එකක් හොයාගන්න ඕන. ඔයාලගේ මේ වතු වීසා එක ඉවර වෙලා දවස් 60ක තියෙනවා ඔයාට මේ වැඩේ කරගන්න. හරි, ඔයාට මාස 9ක වතු වීසා එකට නම් ඔයා ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඔයා මාස 3ක් වැඩ කරත් ඇති, ඊට පස්සේ වෙන ජොබ් එකක් හොයාගන්නත් පුළුවන්. මම හිතනවා ගයිස් ඔයාලට මේක පැහැදිලි වෙන්න ඇති කියලා. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලා ඉතාලියේ ඉන්න කෙනෙක් ඉන්නවා නම් මේක ගිහිල්ලා පෙන්නලා අහගන්න කොහොමද මේක කරගන්නේ කියලා. මෙන්න මේ ටික තමයි අවශ්‍ය කරන ඩොකියුමන්ට්. මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. මෙන්න මේ ටික තමයි අවශ්‍ය කරන ඩොකියුමන්ට්. සිංහලෙන් මම පෙන්නන්නේ මේ ටික. ඉතාලි භාෂාවෙන් පෙන්නනවා නම් ඔයාලා කවුරු හරි ඉතාලි ඒජන්සි එකට හෝ සිඤ්ඤෝරාට හෝ කාට හරි කමක් නෑ. මෙන්න මේක තමයි ඉතාලියෙන් අවශ්‍ය කරන ඩොකියුමන්ට් ටික. හරි ගයිස්, මේ ටික මම ඔයාලට දාන්නම් විස්තරානුකූලව ඔයාලා බලන්න, බලලා මේ ටික පෙන්නලා ඔයාලට වැඩේ කරගන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් මම හිතනවා ගයිස් ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. පුළුවන් තරම් ෂෙයා කරන්න, මොකද ඉතාලිය වතු වීසා ආපු අයට මේක වැදගත් සහ වතු වීසා එන්න ඉන්න අයට මේක සෑහෙන්න වැදගත්. එන තැන මාස 3ක් කොහොම හරි කට්ට කාලා කොන්ට්‍රැක්ට් එක තියාගෙන වැඩ කරුවොත් ඒ සිඤ්ඤෝරට වැඳලා හරි කමක් නෑ. කියන්න මාස 3ක් මට ටැක්ස් ගෙවන්න, මගේ කන්ට්‍රිබියුට් ටික ගෙවන්න මාස 3ක් ඔයා ගෙව්වොත් මට දිගටම ඉතාලියේ ඉන්න පුළුවන්, විදිහට සෝජෝර්න් එකක් හදාගන්න පුළුවන් කියලා. එතකොට ගොඩාක් සිඤ්ඤෝරලා අනිවාර්යෙන් උදව් කරනවා. ඉතින් ගයිස් ඔයාලා දකින්න ඇති මම පැහැදිලි කරා, පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා ඔයාලට. පැහැදිලි වෙලා මදි නම් ඔයාලා යන්න ගිහිල්ලා ලංකාවේ ඒජන්සිස් තියෙන ඕන තරම් ඉතාලියේ සහ මං කලින් කිව්වා වගේ ඕන තරම් ඉතාලි ඒජන්සිස් කාෆ් ආයතන හැම දෙයක්ම තියෙනවා. ගිහිල්ලා පෙන්නන්න, පෙන්නලා අහන්න මේකට මොකද්ද කරන්න ඕන, මොන වගේ අවශ්‍යතාවයන්ද තියෙන්නේ, ඒව එයාලගෙන් වැඩි විස්තර ගන්න. මොකද මේක වටිනවා ගයිස්. මේ කොලයක් හදාගන්න තමයි ලංකාවේ ඉඳන් ස්පොන්සර් වීසා එන අයගෙන් මම දන්න තරමින් ලක්ෂ 40යි 50යි 60යි ඒ වගේ ගන්නවා. නමුත් මේක ඉතාලි රජයෙන්ම ලබා දීලා තියෙන ලස්සන පහසුම වැඩක්. ඔයාලට කොලේ හදාගන්න. අන්න ඒකයි වතු වීසා එනකොට ඔයාලා බාර දීලා එන කට්ටියට කතා කරලා මේ අවශ්‍ය කරන දේවල් ටික සපුර ගන්න පුළුවන්ද කියලා අහලා විතරක් බාර දෙන්න. මොකද එහෙම එනවා නම් මේ අවශ්‍ය කරන විදියට ඔයාලා ආවා කියන්නේ කෙලින්ම ඔයාලගේ වතු වීසා එක නෝමල් වීසා එකක්. එහෙම නැත්නම් ඉතාලියේ සෝජෝර්න් එකක් දිගටම ඉන්න පුළුවන් වර්ක් පර්මිට් එකක් විදියට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. සබ්ස්ක්‍රයිබ් කරපු අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන් නම් ගයිස් ෂෙයා කරන්න වටිනවා. මොකද ඉතාලියේ ඉන්න අයත් මේවා දැනගන්න ඕන. මොකද එයාලගේ කට්ටිය ඉන්න පුළුවන්, එයාලගේ ඥාති වෙන්න පුළුවන්, නෑදෑයෝ වෙන්න පුළුවන්. ගොඩක් අය එන්න අදහස් කරගෙන ඉන්නවා. ඉතින් මේකට බාර දීලා තියෙනවා. මේ ගොඩක් අය නුල්ලොස් වෙනකම් බලාගෙන ඉන්නවා. ඉතින් ඒ හින්දා ඒ හැමෝටම දැනගන්න පුළුවන් නම් ෂෙයා කරන්න ලොකු දෙයක්. Thank you so much. ඊළඟ වීඩියෝ එක දැන්. Thank you. Jayasri..